අයිබෝන් කියලා පිළිගන්නවා අදත් මගේ Y Creation YouTube channel එකට. ඉතින් කාලෙකින් තමයි වීඩියෝ එකක් කරන්නේ. ගොඩක් දෙනෙක් වීඩියෝස් රික්වෙස්ට් කරලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝස් ඉස්සරහට අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. අද මම කතා කරන්න යන්නේ ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලය එහෙම නැත්නම් Open University එකේ Postgraduate Diploma පාඨමාලාවට අයදුම් කරන විදිහ. ඉතින් මේකෙදි සම්පූර්ණ ඔන්ලයින් ප්‍රොසෙස් එකක් තමයි තියෙන්නේ. ඔන්ලයින් තමයි ඔයාලට මේක ඇප්ලයි කරන්න තියෙන්නේ. ඔන්ලයින් ඇප්ලිකේෂන් දාලා ඊට පස්සේ ඔයාලට ඒකේ පේමන්ට් එක කරලා ඇඩ්මිෂන් එකක් ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම කලින් මේ Open University එකේ programs වලට ඇප්ලිකේෂන් දාන වීඩියෝස් කරලා තියෙනවා. හැබැයි මම හිතුවා දැන් සයිට් එකක් පොඩ්ඩක් වෙනස් වෙලා අප්ඩේට් වෙලා නිසා මේ සම්පූර්ණයෙන්ම පශ්චාත් උපාධි අධ්‍යාපන ඩිප්ලෝමාවට අයදුම් කරන විදිය මුලින් ඉඳන් අගට වීඩියෝ එකක් විදියට අරගෙන එන්න. එහෙනම් අපි අද වීඩියෝ එකට යමු. හරි, මුලින්ම අපි යන්න ඕනේ Open University එකේ එහෙම නැත්නම් මේ විවෘත විශ්වවිද්‍යාලයේ වෙබ්සයිට් එකට. ඉතින් ඒකට ඔයාලට යන්න පුළුවන් ou.ac.lk කියන වෙබ් ලිපියෙන් ගියා නම් ඔයාලට මේ විදියට සයිට් එකට යන්න පුළුවන්. සයිට් එකට ගියාන් පස්සේ මෙන්න මේ විදියට තමයි ඉන්ටර්ෆේස් එක පෙන්නන්නේ. ඉතින් මම මේකෙදි මුලින්ම Postgraduate Diploma වට අදාළ මූලික හැඳින්වීමක් නැත්නම් ඔයාලට විස්තර ටිකක් දැනගන්න පුළුවන් විදිහකුත් එක්කම ඊට පස්සේ කෝස් එකට ඇප්ලිකේෂන් දාන විදිය කියලා දෙන්න. ඉතින් ඒකට මම මුලින්ම යනවා මේ ස්ටඩි කියන එකේ තියෙනවා programs කියලා ටැබ් එකක්. ඉතින් programs ටැබ් එකට ගියායින් පස්සේ ඔයාලට පුළුවන් upcoming programs ඊට පස්සේ foundation programs short courses ඔය වගේ මේකේ තියෙන විස්තර බලා ගන්න. ඉතින් මම මේකෙදි යනවා මෙන්න මේ පහළම තියෙනවා postgraduate programs කියලා ටැබ් එකක්. ඉතින් ඒකට ගියායින් පස්සේ ඔයාලට මේකේ දැනට එහෙම නැත්නම් Open University එකේ දැනට ක්‍රියාත්මක වෙන සියලුම පශ්චාත් උපාධි ඩිප්ලෝමා පාඨමාලාවල් මෙතන පෙන්නනවා. ඉතින් මේකෙදි ඔයාලට වෙන මොන හරි postgraduate diploma කරනවා නම් ඒ සම්බන්ධව විස්තර බලන්න පුළුවන්. ඉතින් මම මේකෙදි කතා කරන්න යන්නේ postgraduate diploma in education නිසා එන්න මේ postgraduate diploma in education කියන එකේ read more කියන බටන් එක ක්ලික් කරනවා. ඉතින් ඒක ක්ලික් කරාන් පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඒකේ page එක open වෙනවා. ඉතින් මේකේ මූලික සරල විස්තර ටිකක් මෙතන මූලිකව සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔයාලට තවත් මේකේ විස්තර අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මේකේ brochure එක download කරගන්න. ඔයාලට මේකෙන් මෙන්න මේ සිංහල, තමිල්, ඉංග්‍රීසි කියන භාෂා තුනෙන්ම තියෙනවා. ඉතින් ඒකේ ඔයාලට අවශ්‍ය භාෂාවෙන් මේ විදිහට ක්ලික් කරායින් පස්සේ ඒක download වෙනවා. එහෙම නැත්නම් ඔයාලට පෙන්නනවා. ඉතින් මේකෙදී ඔයාලට සම්පූර්ණ මේ පශ්චාත් උපාධි අධ්‍යාපන ඩිප්ලෝමා වැඩසටහන සම්බන්ධ සම්පූර්ණ විස්තර මෙතන තියෙනවා. මම කියන්නේ අනිවාර්යෙන් මේක ඇප්ලිකේෂන් දානවා නම් කෙනෙක් අනිවාර්යෙන් මේක මුලින් ඉඳන්කට හරියටම කියවලා හොඳ අවබෝධයක් ලබා ගන්න. මේකේ සියලුම විස්තර අන්තර්ගත වෙනවා. කොහොමද මේකට ඇප්ලිකේෂන් එකක් දාන්නේ, ඊට පස්සේ මොනවාද සුදුසුකම්, කොහොමද මේක උගන්වන්නේ, ඊට පස්සේ ක්‍රෙඩිට්ස් ගන්න, ඒ වගේ සියලුම විස්තර මේකේ සම්පූර්ණයෙන්ම සඳහන් කරලා තියෙනවා. ඒ නිසා අනිවාර්යෙන්ම මේක රිෆර් කරන්න. ඒ වගේම මේකෙදි පාඨමාලාවල් තියෙන්නේ කොහෙද? අධ්‍යයන මධ්‍යස්ථාන, ඒ වගේ ඉගෙනීමේ මාධ්‍ය, ඔය වගේ වැදගත් විස්තර සියල්ලම මෙතන සඳහන් කරලා තියෙනවා. විශේෂයෙන් මෙන්න මේ ගාස්තු සම්බන්ධවත් මෙතන පෙන්නලා තියෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම මම හිතන්නේ මේක පාඨමාලාවට අයදුම් කරන්න කලින් මේ බුක් එක ඩවුන්ලෝඩ් කරලා අනිවාර්යෙන් කියවලා බලන එක ඉතාම වැදගත් වෙනවා. ඉතින් මේ විදිහට ඔයාලා මේකත් හරියට බලන්න විස්තර ටික එතකොට ඔයාලට පැහැදිලි අවබෝධයක් ඔයාලට ලබා ගන්න පුළුවන් මේ postgraduate diploma සම්බන්ධව. ඊට පස්සේ ඔයාලට මේ විදිහට විස්තර ටික ගත්තයින් පස්සේ ඔයාලට පුළුවන් තවත් ඔයාලට මේකේ ඇප්ලිකේෂන් දාන දවසේ මේ දේවල් ඒකත් මේ brochure එකේ තියෙනවා. ඊට අමතරව තවත් ඔයාලට ගන්න ඕන මෙන්න මෙතනත් ඔයාලට ඇඩ්මිෂන් කියලා විස්තර තියෙනවා. ඇප්ලිකේෂන් කෝල් කරන දවස, ඊට පස්සේ ක්ලෝසින් ඩේට් එක තියෙන දවස, එක්සෑම් ඩේට් එක පවා මෙතන සඳහන් කරලා තියෙනවා. ඒ නිසා මෙතනිනුත් ඔයාලට ඒ විස්තර ගන්න පුළුවන්. ඊට පස්සේ තවත් ඔයාලට ඕන නම් මේකේ ඇඩ්වර්ටයිස්මන්ට් එකක් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඇඩ්වර්ටයිස්මන්ට් එකේ මූලික විස්තර ටික තියෙනවා. ඉතින් ඔයාලා brochure එකේ සම්පූර්ණ විස්තර ගත්තා නම් මේ විස්තර සියල්ලම ඔයාලට ගන්න පුළුවන්. ඊටත් අමතරව මේකේ මූලික අත්‍යවශ්‍යම විස්තර ටික මේ ඇඩ්වර්ටයිස්මන්ට් එකේ තියෙනවා. ඉතින් ඒකත් ඔයාලට ඩවුන්ලෝඩ් කරලා බලන්න පුළුවන්. මේකේ මධ්‍යස්ථාන සහ බඳවා ගන්න ප්‍රමාණය සඳහන් කරලා තියෙනවා. අනිවාර්යයෙන්ම මේකෙදි සිලෙක්ෂන් ටෙස්ට් එකක් තියෙනවා. ඉතින් මම ඒ ගැන විස්තර ඉස්සරහට කියන්න. ඉතින් සිලෙක්ෂන් ටෙස්ට් එකෙන් සමත් වුණොත් තමයි ඔයාලට මේකේ කෝස් එක කරන්න පුළුවන්. මේ වගේම මේ ඔයාලට ටෙලිෆෝන් නම්බර්ස් ඒ සියලු විස්තර තියෙනවා. ඉතින් කතා කරලා අහලා බලන්න පුළුවන්. ඉතින් මේ වගේ ඔයාලට පුළුවන් මුලින්ම මේ සම්බන්ධව හොඳ දැනුවත් වීමක් ලබා ගන්න මේ සයිට් එකේ මේ විදිහට
කෝස් එක ගැන මූලික විස්තර ටිකක් දැනගන්න පුළුවන්. හරි. ඉතින් ඊට පස්සේ ඔයා මූලික විස්තර දැනගෙන ඔයා මේකට ඇප්ලිකේෂන් දානවා කියලා තීරණය කරා නම් ඔයාට පුළුවන් මෙන්න මෙතන apply online කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් ඒක ක්ලික් කරායින් පස්සේ ඔයාට මෙන්න මේ විදිහට දැනට Open University එකේ ඔයාට ඇප්ලිකේෂන් දාන්න පුළුවන් සියලුම programs නැත්නම් සියලුම degree programs සහ postgraduate diploma මෙතන වෙනම පෙන්නලා තියෙනවා. ඉතින් මේකෙදී ඔයා වෙන program එකක් කරත් ගැටලුවක් නැහැ. ඒක තෝරගෙන මේ මම කියන විදිහටම process එක කරන් යන්න. ඒතර application දාන්න පුළුවන්. හැබැයි මම අද කියන්නේ postgraduate diploma වට application දාන්න විදිහ නිසා මම මෙතන තෝරගන්නවා Postgraduate Diploma in Education 2024-2025 කියන course එක. හරි. ඒක select කරපුවායින් පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට login page එකක් එනවා. ඉතින් මේකේ login page එකේදී ඔයාලට login එකක් නැත්නම් ඔයා account එකක් හදාගන්න ඕනේ මේකට log වෙන්න නම්. ඉතින් මම කලින් වීඩියෝ එක මේ account එක හදන විදිහ කියලා දුන්නා. ඉතින් කාලයක් ගිහිල්ලා තියෙන නිසා පොඩි update වෙලා තියෙන නිසා මම නැවත මේ account එක හදන විදිහ කියලා දෙන්නම්. හරි. මුලින්ම ඔයාලා යන්න ඕනේ මෙන්න මෙතන තියෙනවා create new account කියලා එකක්. නැත්නම් මෙතනක් තියෙනවා ඒ කැමති එකකින් එකට යන්න පුළුවන්. ඉතින් ඒකට ගියායින් පස්සේ ඔයාගේ මූලික විස්තර ටිකක් මෙතන අහනවා. ඉතින් මේකෙදී මම හිතන්නේ දැන් postgraduate diploma වට අයදුම් කරන්නේ ගොඩක් ගුරුවරු නිසා මේ සම්බන්ධ වෙනම පැහැදිලි කරන්න අවශ්‍ය වෙන්නේ නැති වෙයි කියලා මම හිතනවා. ඒ වගේම ඉතින් මොන හරි ප්‍රශ්නයක් තිබ්බොත් අනිවාර්යෙන් comment section එකේ comment එකක් දාලා අහන්න. එතකොට මම ඒකට උත්තර ලබා දෙන්නම්. ඉතින් මූලිකව මම මේ username password එක හදන විදිහ කියන්නේ ඉතින් username එකට ඔයාට කැමති එකක් මෙතන පාවිච්චි කරන්න පුළුවන්. ඒක කවුරු හරි කෙනෙක් පාවිච්චි කරලා තියෙනවා නම් එයාලා අපිට කියනවා ඒක use කරලා තියෙනවා කියලා. ඒ නිසා ඔයාට මෙතන කැමති එකක් දාන්න පුළුවන්. මම මේ නිකන් සරල විස්තර ටිකක් දාන්න. මේවා ඇත්තම විස්තර නෙවෙයි. ඒ නිසා ඔයාලා දානකොට අනිවාර්යයෙන්ම මේක හරියට තමන්ගේ විස්තර කියන්නේ username එකට නම් කැමති නමක් දාන්න පුළුවන්. ඊට පස්සේ දානවා නම් අනිවාර්යෙන් හරියම විස්තර දාන්න. ඊට පස්සේ මේ මෙතන අපිට දැන් ගායන් කියන එක දැම්මොත් ගායන් කෙනෙක් ගන්න බෑ කියලා තියෙනවා. හැබැයි ගායන් 20 කියලා දැම්මොත් ඒක ගැටලුවක් නෑ. ඉතින් මේ වගේ ඉලක්කමුයි වගේ නමයි එකතු කරලා එකක් හදාගන්න. එතකොට username එක ලේසියෙන් හදාගන්න පුළුවන් සරල එකක් හදාගන්න. ඊට පස්සේ password එකට ගියායින් පස්සේ password එක අපිට මෙතන පෙන්නලා තියෙනවා password have at least 6 characters කියලා කියන්නේ අකුරු 6ක් එන්න ඕනි. ඉතින් ලේසියෙන් ඔයාට මේකත් හදාගන්න පුළුවන්. ඔයාගේ නමේ මොන හරි වචනයක් එක්ක ගැලපෙන විදිහට ඔයාට මේක හදාගන්න පුළුවන්. ඉතින් මම ඒක වෙනම කියලා දෙන්න යන්නේ නැහැ. ඔයාගේ නමයි ඔයාගේ උපන්දිනේ සහ ඒ දේවල් ගලපලා අඩුම අකුරු 6ක් එන password එකක් හදාගන්න මම මෙතන password එක විදියට. ඊට පස්සේ confirm කරන්න මේ password එක දාලා ඊට පස්සේ පහළ තියෙන විස්තර මම එකින් එක විස්තර කරන්න අවශ්‍යයි කියලා මම හිතන්නේ නැහැ. ඉතින් title එක ඔයාට දාන්න පුළුවන්. initial මුල අකුරු මේ මෙතන type කරලා තියෙනවා. ඊට පස්සේ initial වලින් කියවන්නම ඊට පස්සේ අනිවාර්යයෙන්ම address එක පේලි 3කින් සඳහන් කරන්න අනිවාර්යයෙන්ම. ඊට පස්සේ ඔයාගේ district එක මෙතන select කරන්න. ඊට පස්සේ identity card number එක මෙතන අනිවාර්යෙන් identity card number එක සහ මේ රතු පාටින් දාලා තියෙන ඒවා අනිවාර්යයෙන්ම fill වෙන්න ඕනේ. ඊට පස්සේ උපන්දිනේ මේ දේවල් ගැටලුවක් නැහැ. මෙන්න මේ email එක සම්බන්ධ පොඩි දෙයක් කියන්න. මොකද සමහර අයට emails නැහැ. මොකද කලින් මේ ඇප්ලිකේෂන් දානකොට ඊමේල් එකක් නැත්නම් මොකද කරන්නේ? මේ වගේ ප්‍රශ්න ටිකක් ඇහුවා. ඉතින් ඔයාලට ඊමේල් එකක් නැත්නම් සරලවම ඊමේල් එකක් Google එකෙන් ගිහිල්ලා හදාගන්න පුළුවන්. ඉතාලම සරලව. ඉතින් එහෙමත් කරගන්න නැත්නම් සහයමත් කරගන්න බැරි නම් ඔයාලට මෙතෙන්ට මොකක් හරි අපි හිතමු gayan@gmail.com වගේ එකක් දාන්න. මොකද මේකේ ඊමේල් එකේ ලොකු වැදගත්කමක් නැහැ. ඒ කියන්නේ කලින් නම් ඊමේල් එකට එහෙම ප්‍රශ්නයක් වුණේ නැහැ. මොකද ඔයාලට මේක ටික ෆිල් කරලා ඔයාලට ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඊමේල් එක ඔයාලට තියෙනවා නම් හොඳයි. නැත්නම් එකක් හදලා දාන්න. එහෙමත්ම නැත්නම් අර වගේ gayan@gmail.com වගේ මොකක් හරි එකක් දාන්න. මොකද මේක ෆිල් කරේ නැත්නම් ඔයාලට මේකේ ඉස්සරහට ඇප්ලිකේෂන් එක නැත්නම් මේ account එක හදාගන්න බැරි වෙනවා. හරි ඒ නිසා එකක් දාන්න. ඊට පස්සේ ටෙලිෆෝන් එක මොබයිල් එක දාන්න. ගෙදර එකක් තියෙනවා නම් ඒක මෙතනින් දාලා country එක ශ්‍රී ලංකාව දීලා මෙතනින් I have double checked the above mentioned details and they are correct according to my knowledge කියන ටික් එකක් on කරලා මෙතනින් create account කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් මම මේකෙදි මේ account එක හදාගන්න ඕන නිසා ඉක්මනට විස්තර ටිකක් දානවා. මේකෙදි මම මගේ ඇත්ත විස්තර නෙවෙයි දාන්නේ. ඒ නිසා ඔයාලා දානකොට අනිවාර්යෙන් මේ identity card number එකේම වරද්දලා account එක වරද්ද ගන්න එපා. එහෙම වුණොත් ඔයාලට මේ account එක නැවත ආපහු හදන්න බැරි වෙනවා. ඒ නිසා ඒ සම්බන්ධව වගකීමකින් කටයුතු කරන්න. හරි අපි එහෙනම් මේක ඉක්මනට ෆිල් කරගමු.
හරි මේ විදිහට account එක හදාගත්තායින් පස්සේ ආයෙ ඔයාලා මෙන්න මේ page එකට එනවා. ඊට පස්සේ ඔයාලට නැවත පුළුවන් Postgraduate Diploma in Education කියන මෙන්න මේ tab එක click කරන්න. ඉතින් ඒක click කරායින් පස්සේ ඔයා හදපු username එකයි password එකයි මෙතන දැන් මම මේක save වෙන්න දීපු නිසා ඒක save වෙලා තියෙනවා. ඊට පස්සේ එහෙම නැත්නම් ඔයාලට ලියාගෙන තියාගන්න. ඊට පස්සේ මෙතනින් login click කරන්න. ඉතින් login click කරපුවාම page එකට log වෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට පේනවා මට අලුතෙන් account එකක් යාලා හදලා දීලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා add new application කියලා එකක්. මෙතනක් තියෙනවා. ඉතින් මේකෙන් add new application ගියා. add new application ගියන් පස්සේ ඔයා දීපු විස්තර ටික මෙතන නැවත fill වෙලා තියෙනවා. ඉතින් නැවත මේකේ අඩුපාඩු මොන හරි තියෙනවා නම් ඔයාලට මේකෙන් හදා ගන්න පුළුවන්. ඉතින් මේකේදී ඔයා මුලින්ම කරන්න ඕනේ මෙන්න මෙතන program කියන එකෙන් select කරන්න program එක. මම මේකේ Postgraduate Diploma in Education කියන එක select කරනවා. ඉතින් වෙන මොකක් හරි program එකක් ඔයා කරනවා නම් ඒක උනත් මෙතනින් select කරගන්න පුළුවන්. ඊට පස්සේ ඒකේ center එක select කරගන්නවා. මෙතනින් ඔයාට ළඟම center එක select කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් medium එකක් select කරන්න. ඉතින් මේකේ සිංගල් ටැමිල් විතරයි තියෙන්නේ Postgraduate Diploma වේ. ඉතින් ඒකේ මම සිංගල් කියලා දාගෙන මෙතන මෙන්න මේ details හරිද කියලා බලනවා. ඉතින් මේ details හරිද කියලා බලලා වැරදි අඩුපාඩු තියෙනවා නම් නැවත සකස් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන civil status එකක් දාන්න. ඊට පස්සේ O level result එකයි A level result එකයි work experience තියෙනවා නම් ඒක දාන්න. the qualifications මොන හරි තියෙනවා නම් දාන්න. ඉතින් මේ දේවල් අත්‍යවශ්‍යම නෑ. හැබැයි ඉතින් O level එකයි A level එකයි අනිවාර්යෙන් දාන්න. work experience එකම ලොකු ගැටලුවක් නෑ. ඉතින් ඒකත් ගැලපෙන විදිහට දාන්න. මොකද අනිවාර්යෙන් මේකෙදී සුදුසුකම් විදිහට බලන්නේ ඔයාට උපාධියක් සහ මේ වෙනකොට පාසලේ ගුරුවරයෙක් විදිහට සේවය කරන එක විතරයි. ඒ නිසා working experience ලොකුවට ගැටලුවක් වෙන්නේ නෑ. මේ දෙකම අනිවාර්යෙන් මේ දෙක fill කරන්න experience උත් තියෙනවා නම් දාලා අද qualifications මොනවාද තියෙනවා නම් ඒවත් fill කරන්න. ඉතින් මම ඒවා මේකෙදී දැනට මූලිකව මෙන්න මේක අනිවාර්යෙන් fill කරන්න වෙනවා. මොකද A level කියන එක ඒක අත්‍යවශ්‍යයි කියලා දාලා තියෙනවා. ඉතින් ඒ නිසා මම මේක මේ විදිහට fill කරගන්නවා. ඉතින් මෙතන fill කරගන්න විදිහත් යාලා පෙන්නලා තියෙනවා. ඒ නිසා ඒ විදිහටම මේක fill කරන්න. ඉතින් මම මේකේ මේ තියෙන එකම දානවා මේ විදිහට. හරි මේ විදිහට මම මෙතන subject එකක් දාගන්නවා. ඊට පස්සේ මම මෙතනින් මේ ටික ඔක්කොම විස්තර හරිද කියලා බලලා මෙන්න මෙතනින් apply and pay කියන එක click කරනවා. ඉතින් මේ click කරාන් පස්සේ ඔයාලට මෙතනින් confirm කරන්න වෙනවා. ඉතින් ඒක okay දෙන්න. okay දුන්නායින් පස්සේ ඔයාගේ application එක process වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේකේ payment එක කරන්න. ඉතින් payment method මූලිකව මෙතන හතරක් තියෙනවා. ඉතින් හතරෙන් ඔයාලට මූලිකව දෙකක් use කරන්න පුළුවන්. ඉතින් easy cash වලින් payment කරන්න පුළුවන්. m cash වලින් නම් මම දන්නේ නැහැ මේක නම් වැඩ කරයිද කියලා. මේ දෙක අනිවාර්යයෙන්ම ඔයාලට එක්කෝ credit card එකකින් එක්කෝ cash payment කරන්න පුළුවන්. ඉතින් මම මුලින් පෙන්නනවා credit card එකෙන් කොහොමද payment එක කරන්න කියලා. ඉතින් ඔයාලට පුළුවන් credit card payment කියන එකට ගියයින් පස්සේ ඔයාගේ මූලික විස්තර ටික මෙතන නැවත පෙන්නනවා. ඒ වගේම ඔයා මේ වෙනකොට ගෙවන්න ඕනේ fee එකක් මෙතන පෙන්නනවා. ඉතින් ඒකත් බලලා ඒකත් හරිද කියලා බලලා මෙන්න මෙතනින් submit submit click කරායින් පස්සේ ඔයාගේ credit card ඒ විස්තරات එක්ක මෙතන නැවත confirm කරන්න වෙනවා. නැවත විස්තර ටික බලලා confirm කරන්න. ඊට පස්සේ ඔයාගේ මූලික විස්තර ඉතින් ඔයාගේ මේ credit card එකේ මූලික විස්තර credit card එකේ ඉස්සරහ තියෙන number එක ඒකේ expire month එකයි ඒකයි තියෙන ඒ ටික දාලා මෙතනින් pay කරන්න. pay කරපුවාන් පස්සේ ඔයාට OTP එකක් ඇවිල්ලා ඒ වැඩේ සිද්ධ වෙයි. ඉතින් මම මේක payment එක දාන්නේ නැහැ. මොකද මම මේකේ හරිය details දාපු නැති නිසා. ඉතින් මම හිතනවා ඒකත් ගැටලුවක් නැති වෙයි කියලා. ඒ වගේම ඔයා cash payment කරනවා නම් ඔයාට පුළුවන් මෙන්න මේ cash payment කියන එක උඩ click කරලා ඒකට යන්න. ඒකට ගියයින් පස්සේ යාපේ මූලික විස්තර ටික මෙන්න මෙතන පෙන්නනවා. ඉතින් මේ මූලික විස්තර ටික ඔයාට බලාගෙන මෙන්න මෙතනින් මෙන්න මේ application number කියන එක තමයි ඔයාට වැදගත්ම වෙන්නේ. එහෙම නැත්නම් ඔයාට පුළුවන් මේකේ screenshot එකක් ගහගෙන ඔයා මේක අරගෙන යන්න ඕනි ඔයාගේ ළඟම තියෙන Open University center එකට. ඉතින් ඔයාට මෙතන centers බලා ගන්න පුළුවන්. කොහෙද දැනට Open University ඔයාලගේ මධ්‍යස්ථාන තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ list එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා ඉන්න තැනට ළඟම මධ්‍යස්ථානේ මොකක්ද ඒකේ contact number එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ ආයතනයේට call එකක් දෙන්න. එහෙම නැත්නම් මෙතෙන්ට කෙලින්ම ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මම Postgraduate Diploma application එක දැම්මා. මෙන්න මේක තමයි මගේ application number එක කියලා කිව්වයින් පස්සේ යාලා ඒ payment එක කරලා ඔයාගෙන් සල්ලි අරගෙන ඒ වෙලාවම ඔයාට admission එක download කරලා හදලා දෙනවා. ඉතින් මතක තියාගන්න මේක අනිවාර්යෙන් application එක දැම්මයින් පස්සේ ඔයා payment එක කරොත්
මේ ක්‍රම දෙකෙන් මොන ක්‍රමයකට පේමන්ට් එක කරත් ඔයාට ඇඩ්මිෂන් එකක් හම්බ වෙනවා. ඇඩ්මිෂන් එකේ අපි කලින් කතා කරා වගේම ඔයාගේ එක්සෑම් ඩේට් එකයි ඒ විස්තර ටික තියෙනවා. එතකොට ඔයා ඇඩ්මිෂන් එක අරගෙන යන්න ඕනි ඒ එක්සෑම් එක දවසට. ඉතින් මේකෙදි මේ මූලික විස්තර ටික දැනගෙනම apply කරන්න. මෙතන ඒ ටික විස්තර කියලා තියෙනවා. ඉතින් මම කලින් කිව්වා වගේ ඇඩ්වර්ටයිස්මන්ට් එක ඩවුන්ලෝඩ් කරගත්තා නම් ඒකේ මේ විස්තර ටික තියෙනවා. තෝරා ගැනීම පරීක්ෂණය දෙසැම්බර් 16 තමයි පැවැත්වෙන්නේ කියලා. ඊට අමතරව මෙන්න මෙතන සුදුසුකමුත් පෙන්වලා තියෙනවා. ඉතින් ඒවා අනිවාර්යයෙන්ම ඔයා කියවලා බලලා මේකට apply කරන්න ඇති කියලා මම හිතනවා. ඉතින් ඒකයි මම ඒවා වැඩි කිව්වේ නැත්තේ. ඉතින් මේ වගේ සෙන්ටර්ස් ටික මෙතන පෙන්වලා තියෙනවා. ඒ වගේම ඔයාට ගෙවන්න ඕනි ගාණයි සියලු විස්තර මෙතන තියෙනවා. ඉතින් තවත් මොන හරි විස්තර දැනගන්න තියෙනවා නම් මෙන්න මෙතන දුරකථන අංකක් තියෙනවා. ඉතින් ඒවට කතා කරලා ඔයාලට විස්තර ගන්නත් පුළුවන්. ඊට අමතරව ඔයාලගේ ළඟම බ්‍රාන්ච් එක නැත්නම් ඔයාලා ඉන්න තැනට ළඟම බ්‍රාන්ච් එකේ විස්තර මෙතන තියෙනවා. ඉතින් ඒවට කතා කරලත් ඔයාලට විස්තර ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ලේසියෙන්ම Postgraduate Diploma වලට ආයුම් කරලා ඒ කටයුතු ටික සිද්ධ කරගන්න. ඉතින් ඒ වගේම තමයි කියන්න ඕනි මේ විභාග සම්බන්ධ මේ විභාගයට අදාළව කිසිම පාස් පේපර්ස් ඒ දේවල් මේ වෙනකොට ඕපන් යුනිවර්සිටි එකකින් කිසිම විදියකින් එළියට දාලා නැහැ. ඒවා එළියට දාන්නේ නැහැ සාමාන්‍යයෙන්. ඉතින් ඒ නිසා මේකේ විභාගයට එන ඒවා සම්බන්ධව වෙනම පාස් පේපර්ස් ඒ දේවල් නැහැ. ඒ කියන්නේ මුලින්ම සරලව IQ ටෙස්ට් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඒකේ ගණිත ගැටලු ඒ දේවල් තියෙනවා. ඉතින් ඒවට ලෑස්ති වුණා නම් ලේසියෙන්ම මේ විභාගයේ සමත් වෙන්න පුළුවන් වෙනවා. ඉතින් එහෙනම් මම හිතනවා මේක පැහැදිලි ඇති කියලා. ඉතින් මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. එහෙනම් මේ වගේම තවත් වීඩියෝ එකකින් නැවත හමු. එහෙනම් හැමෝටම සුබ දවසක්.